Hi guys. අපි දැන් ඇවිල්ලා ඉන්නේ Sera Ellට යන්න. Sera Ellට යන පාරේ තමයි දැන් අපි ඉන්නේ. මේ දවස්වල වතුර ටිකක් වැඩි. ඒ නිසා Sera Ella නාන්න යන්න එපා කියලා තියෙනවා. Sera Ella කොහොමද යන්න නාන්න යන්න එපා කියලා තියෙන්නේ. ඉතින් හැලයක් මැදින් තමයි යන්න තියෙන්නේ. අපි දැන් Sera Ellට යන ගමන් මේ පාරේ තමයි Sera Ellට වහින පාර තියෙන්නේ. අපිට නාන්න එපා කියපු නිසා ඉතින් දැන් කැම අරගෙන යනවා. Hi. ලස්සන කැලයක් මැදින් තමයි මේ පාර තියෙන්නේ. ඉතින් Sera Ella කියලා කියන්නේ මාතලේ આવත් බලන්න තියෙන ලස්සනම තැන. ඉතින් එතෙන්ට එන්න අනිවාර්යෙන් අමතක කරන්න එපා. හැබැයි නාන්න එහෙම යනකොට පරිස්සමෙන් මොකද වතුර වැඩි දවස් වලට ඒක හරි අනාරක්ෂිතයි. ඔයාව තමයි අහුවෙන්නේ වගේ. පාස් තියෙන්නේ. ඉතින් මේක වෙනස් අත්දැකීමක්. ඇත්තටම අද නම් Sera Ella වතුර ගොඩක් වැඩි. අපිට සද්ද දැනටමත් මෙතෙන්ට ඇහෙනවා. ඉතින් නාන එක කොච්චර අවදානද කියලා තේරෙනවද? අපි නාන්න පහළ තැනකින් හරි නානවා කියලා හිතාගෙන ආවේ. ඒ ඉතින් මේක හරිම වෙනස් අත්දැකීමක්. හරිම ලස්සන තැනක්. ඔබ දැන් Sera Ella පිටිපස්සට තමයි යන්න හදන්නේ. Sera Ella ඇතුල් පැත්තට. මොකද නැද්ද? දැන් මේ ඇත්තට වෙන්නේ අපි Sera Ella පිටිපස්සේ